නිවැරදි තීරණ තමයි මගේ සාර්ථකත්වයට පාර කිව්වේ. විෂන්කයා විශ්වාසනීය දැක්ම. ධනවත් රටවල් වල, දියුණු රටවල් වල අවශ්‍යතාවය වෙන්නේ රටේ සෑම මිනිහෙක්ම මෝටර රථයක හිමිකාරයෙක් වෙන එක නෙමෙයි. මා වැරදි නම් නිවැරදි කරන්න. හිමිකාරයෙක් වෙන එක නෙමෙයි අවශ්‍යතාවය. පොදු ප්‍රවාහන සේවය ඉතාමත් පහසුකම් සහිතව කලට වේලාවට යෙදෙන පොදු සේවා පොදු ප්‍රවාහන සේවයක් තිබෙනවා. ඒ තමයි රටේ සංවර්ධනය. අපි බලාපොරොත්තු වෙන්නේ කැමති කෙනෙක්ට වාහනයක් ගැනීමට පුළුවන්. නමුත් පොදු ප්‍රවාහන සේවය පාවිච්චි කරලා මේ රටේ ජනතාවට ඒ තමුන්ගේ ගමනාගමන කටයුතු ඉටු කරන්න පුළුවන් නම් අපි විශාල ජයග්‍රහණයක් ලබා ගන්නවා. මේ ප්‍රතිපත්ති මාලාවේ අවසානයේ සිදුවන්නේ මේ රටේ මහජනතාවට කොන්ද කෙලින් තියාගෙන මම ශ්‍රී ලාංකිකයෙක්, මම ශ්‍රී ලංකාවේ පුරවැසියෙක් යන්න පැහැදිලිව දැනෙන ප්‍රතිපත්ති මාලාවක් තුළින් ඔහුට දෙපෙයින් නැගී සිටමින් තමුන්ගේ ජීවිතය ඉපදුන්දා සිට මියැනතෙක් මේ රටේ ගත කර හැකි කාල සීමාවට අපි මේ ප්‍රතිපත්ති මාලාව සකස් කරලා තිබෙනවා. අවසාන වශයෙන් මා ප්‍රකාශ කරන්න යන්නේ දැන් මේ ප්‍රතිපත්ති මාලාවේ පිටුගණනක් තිබ්බට එක් කරන පුද්ගලයා සක්කරණ කණ්ඩායමේ තිබිය යුත්තේ ඒක ප්‍රතිපත්තියයි. ඒ ප්‍රතිපත්තිය තිබිය යුත්තේ මෙතනයි. මෙතන ඒක නැති පුද්ගලයාට ඒක කරන්නට බෑ. නිර්පාක්ෂික ජනාධිපතිවරයා වශයෙන් මට කියන්නට පුළුවන් එය කරන්නට පුළුවන් මට පමණයි කියලා. සිත පිරිසුදු නම්, චරිතවත් නම්, අවංක නම්, නිර්භීත නම්, තීරණ ගැනීමේ හැකියාවක් තිබෙනවා නම්, අනිත්‍යයට කොඳ නැවෙන්නත් නම්, තමුන් ඒ ප්‍රතිපත්ති මාලාවේ තිබෙන ප්‍රතිපත්ති තුළ පැහැදිලිවම එක ප්‍රතිපත්තිය ගෙනගෙන මට පුළුවන් වෙනවා මගේ කණ්ඩායම සමග මේ රට හදන්නට. Breaking.lk